ආයිබෝවන්. හරි ඉතින් අපිත් ටික අද එකතු වෙලා ඉන්න මහාචාර්යවරයෙක් අපිට how to spell animals ගැන කියලා දෙන්න. ඉතින් මෙයා දුර ඉඳලා කොළොන්නාව ඉඳලා පැමිණිලා තිනවා අපිට මේවා කියලා දෙන්න. ඉතින් අපි බලමු මෙයා කොහොමද අපිට ඒවා කියලා දෙන්නේ කියලා. මාව වෙනවද හරියට? ආයිබෝවන්. අපි යමු how to spell animals. How to spell animals. ඔයාලා දන්නවද කොහොමද මේ animals ලා spell කරන්න කියලා? මම ඔයාලන්ට කියලා දෙන්නම්. පළවෙනි එක W H A wah L E le මේක ස්පෙල් කරන්නේ වාලෙ වාලෙ. දෙවෙනි එක A N T ant E L O L O P E pe ඒක ඕන් ස්පෙල් කරන්නේ ඇන්ටිලෝපේ ඇන්ටිලෝපේ. ඊළඟ එක OST OST RICH rich. ඒක අපි කියන්නේ ostrich ostrich. right. අපි යන් ඊළඟ එකට. ඊළඟ එක EAG egg LE le අපි කියන්නේ eagle eagle. right. අපි දැන් ඊළඟ පැත්තට යනවා. අනිත් එක PHILI පිලි PPINE පිපිනි. ඒක ස්පෙල් කරන්න අපි පිලි පිපිනි. ඊට පස්සේ එනවා CRO grow. ඊට පස්සේ CODI good. ඊට පස්සේ ILE le අපි ස්පෙල් කරන එකේ crocodile crocodile. ඒක සම්පූර්ණ වචන ස්පෙල් කරන්නේ පිලිපින්නේ crocodile. right. තව වචන දෙකයි තියෙන්නේ. ඊළඟ එක LOB lobe STER stir. ඕන් ස්පෙල් කරන්න අපි lobster lobster. right. අන්තිම එක OCT oct OP op US us. ඒක ස්පෙල් කරන්නේ octopus octopus. එහෙනම් අතට අපි යනවා. ආයිබෝවන්. ගොඩක්ම ස්තුතියි මහාචාර්යවරයා. ඉතින් අපිට මේ වචන ඉගෙනුවට බොහොම ස්තුතියි. අපි ඊළඟ දවසේ මේ වගේ වචන මාලාවක් අරගෙන ඔබ වෙත හමු වෙමු. එහෙනම් ඉතින් බයි.